ආයු බෝවාන් ශ්‍රී ලංකා ඉතින් කොහොමද කට්ටිය ඉතින් වෙහෙස බර සතියන්තයක ඉරිදා දිනේක ඔයාලා ළඟට ලස්සන රූප සටහනක් ගේන්න හිතුවා ඉතින් ගොඩක් කාලෙකින් මාසෙකින් වගේ මට මතක හිටියද ඔයාලට රුමේනියාවේ දෙයක් ගේන්න බැරුව ගියා ඉතින් මොකද අතිශයින්ම කාර්ය බහුල වුණා ගිය සති දෙක තුන වැඩත් එක්ක ඉතින් අද උදේත් වැඩ ඇරිලා තම ආවේ නමුත් හදිස්සියේ හිතුවා ඔයාලට අරාද්වල තියෙන රුමේනියා වරාද් නගරේ තියෙන ලංකාවයි කියන පොළ පොළක් පෙන්වන්න යන්න ඉතින් ඒකට කියන්නේ ඔබර් මාකට් කියලා ඉතින් ඔබර් මාකට් එකට යන්න තමයි අපි දැන් ඇවිල්ලා ඉන්නේ මොකද අපි උදේ වැඩ ඇරිලා ඇවිල්ලා අපිට වෙලා පොඩ්ඩක් අඩුයි මොකද ඒක දවසම තියෙන තැනක් නෙමෙයි තව පොඩි වෙලාවක් ඇතුළත ඒකත් වහනවා ඉතින් ඊට කලින් යන්න ඕනේ අපේ ගෙදර ඉඳලා කිලෝමීටර් 5ක වගේ දුරක් තමයි තියෙන්නේ ඉතින් ඕක පයින් යන්න ගියොත් ටිකක් වෙලා යන නිසා ඉතින් අපි දෙන්න කතා වුණා ලේ 20යි යන්නේ ටැක්සි එකට ඉතින් බෝල්ට් කියලා ඇප් එකක් තියෙනවා ඉතින් ඒ බෝල්ට් ඇප් එක දාගෙන ටැක්සි එකක් මෙතෙන්ට ගෙන්නගෙන ලේ 20ක් දීලා අපි එතෙන්ට යන්න තමයි හදන්නේ ඉතින් අරාද්දල තියෙන මේ පොලේ බඩු මුට්ටු කොහමද මිල ගණන් කොහමද අපි ගිහිල්ලාමයි ගැන කතා කරමු මටත් පොඩි බඩුවක තියනවා ගන්න ඉතින් ඒ දේවල් එතන තිබුණොත් ගන්නවා ඉතින් එහෙනම් එහෙම්මම අපි රුමේනියාවේ තියෙන ගෑනු ළමයි ඇවිස්සෙන චොකලට් මාලිගාවක් පෙන්වන්නත් සූදානමින් තමයි ඉන්නේ ඒක මේ වීඩියෝ එකට පස්සේ තමයි දාන්න හිතන් ඉන්නේ ඉතින් මේ වීඩියෝ එක බලලා ඒකත් බලන්න පුළුවන් ඉතින් ඒක අතිශයින් ඒක අනිවාර්යයෙන්ම කියන්නේ ගෑනු ළමයින්ට ලංකාවේ ඉන්න ඉතින් එහෙනම් අපි බෝල්ට් එකක් දාගෙන යමු පොලට ජය වේවා ඉතින් ෆෝන් එකට ගියා මෙන්න මේ තියෙන බෝල්ට් ඇප් එක ඕපන් කරගන්නවා ඊට පස්සේ මේක සෙට් ලේට දෙනවා ලව් වන්ස් දෙනවා ඊට පස්සේ මෙතනින් අහනවා වෙයා 2 කියලා ඉතින් අපි කලින් සර්ච් කරපු ඔබෝ ප්‍රේ මාකට් කියන එක තියෙනවා ඉතින් අපි ඒක දාලා බලමු ඒ දාලා බලුවාම මෙන්න ආවා බෝල්ට් එකක් කම්ෆර්ට් තියෙනවා ඒ කියන්නේ කම්ෆර්ටබල් වාහන සාමාන්‍ය වාහන ඉතින් අපි සාමාන්‍ය වාහනයක් දාමු ලේ 21ක් වෙනවා ඉතින් සිලෙක්ට් බෝල්ට් කියලා දෙනවා ඉතින් ඒක ඔබනවා කන්ෆර්ම් ඕඩර් එක දෙනවා ඉතින් කන්ෆර්ම් කරන ඕඩර් එක connecting to your driver යෝන් ලොසිප් කියලා කෙනෙක් ඉන්නවා බලමු එයා අද කනෙක්ට් වෙන්නේ කියලා නෑ ඇනිසෝරා කියලා ලේඩි කෙනෙක් තමයි එන්න යන්නේ විනාඩි 8ක් යනවා එයා එන්න ඉතින් විනාඩි 8කින් අපි ආයේ හම්බෙමු ඉතින් අපේ ටැක්සි එක ආවා what is your name Anishwara එක තමයි ඉතින් අපි යන්නේ සීට් බෙල්ට් සජින ගෙන් ඉතින් මේ ගොඩක් අය ගොඩක් කාන්තාවන් ටැක්සි දුවනවා වාහන ඩ්‍රයිව් කරනවා ඉතින් ඒක මෙහෙ සාමාන්‍ය දෙයක් කියලා තියෙන්නේ පාට් ටයිම් එකක් විදියට ගොඩක් අය බෝල්ට් එක දාගෙන ටැක්සි දුවනවා ඉතින් මට හම්බෙච්ච තුන් දෙනෙක් කාන්තාව මේ ඉතින් ඩ්‍රයිවිං හොඳයි බයක් නැහැ වම් පැත්තෙන් තමයි එලවන්න තියෙන්නේ ඉතින් අපි දකුණු පැත්තෙ ඉඳගෙන යනවා ඉතින් නම් පොලේදී හම්බෙමු Sri Lanka is a nice country.
yes. Arat, nice. Don't you hope to visit Sri Lanka? Understand. Why you first in Sri Lanka? Have you? Do you like to visit in Sri Lanka? Aș vrea să vizitez, dar probabil în viitorul apropiat. In the future. Ah, in the future. Nice country and Asian country. Asia. You know Asia. Înțeleg. Mehe inna godak kaanthawanda English be. Ithin still Asiatic. Api sahana අපාසුතාවයකට මුහුණ දෙනවා මෙයාලට දෙයක් කියන්න ගියාම කොහොම කොහමරි ඉතින් කලබ ගන්නවා ඉතින් නේදවා ගොඩක් ගොඩක් ඉංග්‍රීසි භාවිතා කරන්න ඕන අපිට භාෂා තමයි වැදගත් ඕකේ ඕකේ කියලා ඕකේ and no pot samerg interzis stai. You have changed? Ciao. Ciao. Our hearts beat to the city streets. We begin to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young, it has just begun. As she puts her hand in mine, we wanna chase the night. Gonna do it all again.
මෙතන දණිකරම තියෙන්නේ සපත්තු. සපත්තු සහ සෙරෙප්පු. සමහර වෙලාවෙන් වල පොලේ වුණත් ලාභය මේ ටිකක් ගණන් වැඩි. හැබැයි සපත්තු එහෙම හොඳ අලුත් බඩු දෙන්නේ. පොඩක් පොඩක් ක්වොලිටි එක. අලුත් බඩු ක්වොලිටි එක දෙනවා. දණිකර පිරිමි සපත්තු තමයි. විශේෂත්වය තමයි අයින් කරන ගොඩක් දේවල් මෙතන විකුණන්න දාලා තියෙනවා. ඒ කියන්නේ ලාබෙට මෙතන තියෙන ඔක්කොම අයින් කරපු පාවිච්චි කරපු මොනවද මන්දරනේ අකඩ බඩු කේක වලට පාවිච්චි කරපු පොරවල් ඒව තමයි ඉතින් තියෙන්නේ මාකට් එකේ මේ පැත්තේ. මෙතන මාකට් එක නිකන් පාවිච්චි කරලා ලොකු ඉතුරු. අනිත් මේ අයින් කරපු කොළඹ පංචකාවත්ත වගේ ගුණා Fat. Bine. Haide. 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 මඩ පිටිපස්සෙන් තියෙන පිට කොටුවේ 100ට 200ට විකිණෙන දෙයක් පිට කොටුවේ කියන්නේ මට මල්ලේ කූඩු කුක්කු ජෝඩු කියලා. Ciao, Messi. Ciao, sì.
900 de lei. Și ce putem? Da. Și panou. Am uitat, se da. Se poate pune și se poate mișca așa, știi?
ඉතින් අපි දැන් රාද්දල තියෙන ඒ අපි ගිය පොලෙන් එළියට ඇවිල්ලා ඉන්නේ. මොකද පොලේ නම කියන්නේ ඔබ ඉතින් අපි දැන් පොලෙන් එළියට ආවා. එළියට ඇවිල්ලා මේ වීදිය දිගේ මිස්රාට යනවා. ඉතින් පොල ගැන කිව්වොත් ඒක නැති දෙයක් නැහැ. ඒ කියන්නේ හැම දෙයක්ම තියෙනවා. ඒ කියන්නේ මිනිස්සු පාවිච්චි කරලා අයින් කරන සියල්ලම තියෙනවා. ඔව්, තනිකර අපි පිටකොටුවේ ලංකාවේ ගත්තොත් පිටකොටුවට ගියා වගේ හා සමානව තියෙනවා. ඒ කියන්නේ ලෝලුද, පළතුරුද, යකඩබඩුද, බයිසිකල්ද, ටීවී, ලැප්ටොප්ස්, රෙදි, සපත්තු. ඔව්, ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. පන්ති තත්ත්වය ගත්තොත් හැම පන්තියක වගේ මිනිස්සු මමත් දැක්කා. ගුරු වාහන වලින් බහලා ඇවිල්ලා පොළට ඇවිල්ලා වඩු කරගත්තා. ඉතින් කියන්න ඕන යුද්ධයට භාවිත කරපු ඇන්ටික්. ආ ඔව්. අපි ආයුධ සහ ඒකට භාවිත කරපු කලි අපි ගත්තාද නේ? ඔව්. මුලින් කලි අපි ඔය දැක්කේ නැහැ. තිබුණෙත් නැහැ. ඉතින් අරක් කියන නගරේ අහලා තියෙන විදිහට බුද්ධ කරලා පොඩක් පැරණි නගරයක්, ලොකු කතාවක් තියෙන නගරයක්. ඉතින් ඒ යුද්ධ කාලේ දවස්වල ඒ බයිදාවෙච්ච ඒ වගේ ඒ වමද දන්නේ නැහැ. නමුත් ඒ හා සමාන අවියායුධත් තියෙනවා. ඉතින් මෙන්න ලොකු කොමඩුක් තිබුණා. ඉතින් හැම පන්තිය වගේ මිනිස්සු ඇවිල්ලා පොළට එනවා. ලංකාව වගේ පොළේ යන්න ලැජ්ජයි. මම ලංකාව හැල්ලු කරනවා නෙමෙයි, නමුත් තත්ත්වය කියන්නේ. ඉතින් ඇත්තට මේ පොළ තනිකරම ලංකාවේ පොළක් වගේ තමයි. සාමාන්‍ය ලංකාවේ ගමක අපි දකින සම්ප්‍රදාය සාම්ප්‍රදායික පොලක්ම තමයි. බිම දාලා, පොඩි පොඩි ලෑලි වල දාලා, තට්ටු වල දාලා එහෙම තමයි තිබුණේ. ඉතින් සාමාන්‍ය පොලේ ටී ෂර්ට් එකක් ලේයි 80යි 90යි, ඩෙනිම් ෂෝට් එකක් මං ඇහුවා ලේ 90ක් කිව්වා. ඉතින් ඒ ගානට අපිට මෝල් එකකින් ගන්න පුළුවන්. තව හොඳ ලස්සනයි විදිහේ නැති, තව හොඳ ලස්සන ඩිසයින් තියෙනවා. ඉතින් මේ අපි දැන් ඔහොමම ඇත්තරම කිව්වොත් උදේට කාලත් නැහැ. දැන් අපි ඔහොමම මොනවාරි හම්බෙන කඩේකින් කාලා ඔයාලට ඊළඟ වීඩියෝ එක ගේන්න අද වෙලාව තියෙන වෙලේ වීඩියෝ දෙකක්ම කරන්න තමයි කල්පනා. ඉතින් අපි දැන් යන්නේ තවත් ලස්සන වීඩියෝක් ඔයාලට ගේන්න. ඒක ගේන්නේ විශේෂයෙන්ම රුමේනියාවට එන්න ඉන්න සහ යුරෝපයට එන්න ඉන්න ගෑනු ළමයින්ට සහ එන්න හින දකින ලංකාවට වෙලා ඉන්න පෙරේත ගෑනු ළමයින්ට කියන ලස්සන වීඩියෝ එකක්. ඒක ඔව්, චොක්ලට් පෙරේත. ඉතින් චොක්ලට් මන්දිරයකට චොක්ලට් යායකට ඔයාලා එක්කයි යන්න තමයි දැම්මේ යන්නේ. ඉතින් පොලේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි යනවා. ඉතින් මගේ වීඩියෝස් අද නම් බලන්නවා. අනිවාර්යෙන් මතක ඇතුව එල්ගේ ටුවරිසම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට අපෙන් තියෙනවා නිකන් බෙල්ලයක්, ඒකටත් ඔහොම පයින් පාරක් ගහගෙන ඒකත් පොඩි තට්ටුවක් දාගෙන යන්න. එතකොට අපි දාන ඊළඟ වීඩියෝ එකේ නොටිෆිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට වීඩියෝ දාපු ගාස්සෙනික වෙනවා. ඉතින් ඔයාලට ඒක බලන්න එක හේතුවක් වෙනවා ලේසියෙන්ම. ඉතින් අපි යමු මං ඉස්සෙල්ලා කියපු චොක්ලට් මන්දිරේ ගාවට. එතෙන්ට ගිහිල්ලා හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. චාවෝ එනං. සජිත්. චාවෝ. බයි.